සාර්ථක මිනිසුන් කිසිදා නොකරන ඔබත් මේ පුරුද්ද කරනවද කියලා බලන්න. ඒ පුරුද්ද තමයි වැඩ හෙටට කල් දැමීම කියන පුරුද්ද. දන්නවද? දුප්පත් මානසිකත්වයේ ලොකුම සතුරා තමයි හෙට. අද නිවාඩු පාඩුවේ ඉන්නවා. හෙට ඉඳන් වැඩ කරන්න පටන් ගන්නවා කියලා අපි හැමදාම අපේ හීන කල් දානවා. ඒත් සාර්ථක මිනිසුන්ට හෙටක් ගැන ඔවුන්ගේ සිහිනයක් නැහැ. ඔවුන් අදම තමන්ගේ වැඩ කරන්න පටන් ගන්නවා. ඒකයි ඔවුන් අනිත් අයට වඩා ගොඩාක් ඉහළින් දියුණුව ඉන්නේ. හෙටට කල් දාන්නේ නැතුව තමන්ගේ වැඩ කරන්න තියෙන හැම එකක්ම අදම කරලා ඉවර කරන්න පුරුදු වෙමු. එතකොට අපි හැමෝටම සාර්ථකත්වයේ ඊළඟ අදියර ඊළඟ ඉලක්කය කරා යන්න පුළුවන්. ඔයගොල්ලෝ හැමෝම පුරුදු වෙන්න. හෙටට කල් දාන්නේ නැතුව අදම කරන්න උත්සාහ කරන්න. එහෙනම් සුබ දවසක් හැම දෙනාටම.